ඔබ කැමතිම වැඩසටහන් ටෙලිනාටි නරඹන්න සියත ටීවී YouTube channel එක අදම subscribe කරන්න. කොහොමද මේ දැන්? දැනත් හොඳයි ලේලිත් හොඳයි. මොනාද මේ කියවන්නේ? සුනාල්ට ඇහුනොත් එහෙම. එයාට ඇහෙන්නත් එකම තමා මං කිව්වේ. අනේ අම්මේ. මේ ඔවා සුනාලිට ඇහෙන්නම් කියවන්න එපා. මගේ හිතේ සුනාලි ගැන ආදරයක් තිබ්බට එයාගේ හිතේ එහෙම එකක් නැහැ. මොකද නැත්තේ? එහෙම නෝන නම් මාව මෙහි ගෙනත් නවත්තගන්නේද? අම්මව මෙතන නවත්තගත්තේ මගේ උමනාවට මිසක් සුනාලිගේ උමනාවට නෙමෙයි. ගෑනු තමන්ගේ උමනාව එපාකම් එහෙම ලේසියෙන් එළියට දාන්නේ නැහැ බං. අනේ මේ ඒකට කමන්නේ. ඔය කිසිම දෙයක් සුනාලිට කියන්නේ නැතුව එයාත් එක්ක ආදරෙන් ඉන්නකෝ. කරන්න ඕන මොනවද කියන්න ඕන මොනවද කියලා මං හොඳට දන්නවා. උඹේ ගැන බලෙන්ද පා පුතේ. මොනවද අනුරාධ මේ කොළ? මෙතන කොළ ಜಾති ගොඩාක් තියෙනවා. දෙහි කොළ, පාවට්ට කොළ, මූණමල් පොතු, එතකොට නිදි කුඹමුල් තියෙනවා තා. ඇයි මේවා වේලන්නේ? බෙහෙතක් හදන්න. මේ ಜಾති ඔක්කොම ටික වේලලා හොඳට කොටලා අපච්චි බෙහෙතක් හදනවා. ඒ බෙහෙත හරීම ගුණයි. අපච්චි ඒ බෙහෙත සංජීවගේ පත්තුවටත් එකතු කරනවා. මාතවට උදව් කරන්නද? අනේ ඕන් නෑ නිහංස. මෙතන ලොකු වැඩක් නෑනේ. ඒ වුණාට ඔයා විතරක් මහන්සි වෙන එක හරි නෑනේ. අනේ මට මොන මහන්සියක්ද? අපි මේ වැඩ කරන්නේ මහන්සිය නැති කරගන්න. ඕගොල්ලන් වැඩ කරන දිහා බලාගෙන ඉන්නකොට මටත් ආසයි ඇවිල්ලා උදව් කරන්න. ඉතින් එන්න. හැබැයි උදේ හවස යන්න බෑ. අපිත් එක වැඩ කරනවා නම් මෙහෙ නතර වෙලා මුළු හිතින්ම වැඩ කරන්න ඕන. අනිත් වැඩ නැත්තම් ඉතින් මමත් ඇවිල්ලා එලීනම් බලනකොට අපි කරන වැඩ ලේසි වගේ පේනව ඇති. හැබැයි නිහංස මේ වැඩ ලේසි නෑ. අයියෝ නෑ. මම නම් පොඩ්ඩක්වත් ලේසි කියලා හිතන්නේ නෑ. මම ආසයි. වෙදෙක් වෙන එක එහෙම හැමෝටම කරන්න පුළුවන් දෙයක් නෙවෙයි නිහංස. ඒකට කේන්දරේ ඉඳන් ගැලපෙන්න ඕනේ. ඒ කියන්නේ මම මෙහි අත් උදව් දෙන්න ආවොත් මගේ කේන්දරෙත් බලනවද? අප්පච්චිගේ තීරණ කවදත් එකයි. ඔයා නෙවෙයි මන්ත්‍රී කෙනෙක් ආවත් කේන්ද්‍රීය බලල තමයි වැඩ පටන් ගන්න. ඒ කියන්නේ ඔය මැච් එක ගෙවුවා. අම්මෝ විතර මාරස් ඉඩක්සයක් බන් තියෙන්නේ. අම්මා මොකද කියන්නේද? අම්මාට ඉතින් ගෙදරට ගිය ගාම සුනාලිව හිතට අල්ලලා. සුනාලටත් වැඩි හිතට අල්ලලා තින් සුනාලි ගෙදුව. ඒක නැන්දා මෙලිලි බැලස්ද? එහෙම බැලන්ස් එකක් නෙමෙයි බං. උඹ අම්මව නතර කරන එකේ අන්තිම බලාපොරොත්තු ඒකනේ මචං. අන්තිම බලාපොරොත්තුද කියලා කියන්න දන්නේ නැහැ. හැබැයි ඉතින් එහෙම බලාපොරොත්තුවක් නැතුවත් නෙමෙයි. ඒක තමයි බලාපොරොත්තුව. සුනාලිගේ තනි රකින්නවා, දුව බලා ගන්නවා වගේ සීන් එකකට අල්ලපු අයිසින් විතරයි. එහෙම ගන්න නැහැ බං. මේ වෙලාවේ සුනාලි මට කැමැති වුණත් අකමැති වුණත් මන් සුනාලට මේ උදව්ව කරනවා. බේදීන් පොඩි බෝසත්ත්ව කැලලකුත් තියෙනවනේ. ඕනම් බෝධිසත්ත්ව වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් දේවදත්ත වෙන්නත් පුළුවන්.
अरे रुम हवस सुना लगे अलपत्ते ना ओ भाई यान नोड़ अम्मा के दर्द टे बड़वा क्या गेने के लिए को एट कर रहा यान नोड़ हरी माते ना काले क्यों बोला अम्मा देख कितने या या अन्न बो अम्मा उदेत मदद करा अम्मा वैली दाल वगैरह खा दागे नहीं लेती बा उम्मीदिंग वैली दाल पका ना सही एक आय मदद करी अड़ो उम्मा मट क्या लगा गिना नहीं द गिना बुझेर में दुआ रगत इतुरे लाती बोते हम बढ़िया कर रहे यमा यमा एक मंडे ना बोले अम्मा तिंग हाथों पर वैली दाल पका लगा ना वगैरह नहीं टीवी लोग रातों वह यहीं ना वगैरह संजीव देखना දැන් එතකොට අපච්චි කිව්ව විදිහට තව පත්තු දෙකකින් පස්සේ සංජීව නැගිටිනවද අපච්චි? ඔව්. පොය පයින්නකන් ඉන්න. ඇයි පොය පයින්නකන් ඉන්නේ? මේකගේ ලෙඩේ තියෙන්නේ පොන්දේ විතරක්ම නෙවෙයි. ඉක්මනට සමීප වෙන්න ඕන නම් බෙහෙත් විතරක්ම මදි. ග්‍රහයොත් හරි තැන් වල පීටන්න ඕනේ. संजीव केंद्र අම්මව දැම්මල්ලා වගේ කොහොමද අපේ අම්මට පොඩි උම ටක් ගාලා සෙට් වෙනවා මේ මේ කින්න කොහෙද ඉතිපස්සේ අවරත්තා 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 කොකෝ එන්න ඔයත් එනවද අපිත් එක්ක සෙල්ලම් කරන්න එනවා එනවා ඊට කලින් අපිට ඕනේ ආච්චි අම්මා රසට හදපු වැලිතර කෑමක් අරන්. කොහේ ඉතුරු වෙච්චාද දිනා? තියනවා තියනවා. මං තේත් හදාගෙන මාර්ගෙන් එන්න. ඉතින් ආච්චි අම්මා තේ හදන් එනකම් අපි සෙල්ලම් කරමුද? හ්ම්. කවුද අල්ලන්නේ? ආ අපි ප්‍රභාත් අංකලට. හා. නුවන් අංකලට හදන්න. අනේ දුව දුව. අනේ කොහොම සුරිද? හේ. ආදු පිටි को चूड़ी दो को चूड़ी दो वाला निन्ने को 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 एतुलवी मतहनम केंद्रे ओनम अनुराधा अपची अनावश्य देवाल इलाने हंस ऐंद्र वागन विधि हाँ याद अन्नमें संजीव माइन तत्वन राधा संजीव माव बंदी तरह अला गिदराई आव गिदरी अयंकरा मिचर अन तुरा अदटा तेगुला दंडन है संजीवट मुनादेला तीन के गुला बला कुत्ने ඒ ගොල්ලන්ට කියන්න බලන්න එන්න ඕනේ නෑ කියලා. අපිට සංජීව හොඳ කරගන්න යගේ කේන්ද්‍රය දෙන්න කියන්නකෝ. මම ගිහිල්ලා එල්ලුවොත් ඒක කීයටවත් ලැබෙන එකක් නෑ. ඒගොල්ලන් මාත් එක්ක පුදුම තරහකින් ඉන්නේ. එහෙනම් අපි ගිහිල්ලා ඉල්ලන්නද? ඒක කරන්නත් බෑනේ අනුරාධා. එතකොට ඒගොල්ලන් මේ හැමදේම දැනගන්නවනේ.
මට ඔයාලගේ ප්‍රශ්නේ දිගපල්ල තේරෙන්නේ නැහැ නිහංසා. හැබැයි මොන දේ කරලා හරි සංජීව සනീപ කරගන්න යක් කේන්දරේ ඕන වෙනවා. බැරි වෙලාවත් කේන්දරේ හොයාගන්නම බැරි වුණා. කේන්දරේ හොයාගන්න බැරි වුණොත් ඉතින් සංජීව නැගිටවන්න පරක්කු වේ. සමහර විට අපි කරන වැඩකමත් හරියට නොවෙන්න පුළුවන්. කේන්දරේ නැති ලෙඩකව උගලන් කොහොමද වැඩකම් කරන්න අනුරාධා? එහෙම ලෙඩෙක් නම් ඇවිල්ලාම නෑ නිහංසා. ඔයාට කේන්දරේ හොයාගන්නම බැරි වුණොත් අපිට සංජීවගේ උපන් වේලාව ගෙනත් දෙන්නකෝ. එතකොට අප්පච්චි සංජීවට කේන්දරයක් හදවයි. මං සංජීවගෙන් අහලා බලන්න. සංජීවගෙන් අහුවට වැඩක් තියෙනවද? එයාට උත්තර දෙන්න බෑනේ. අනේ ඒකනේ මට හැමතිස්සෙම දෙන්නේ සංජීවට ඉස්සර වගේ කතා කරන්න පුළුවන් කියලා. මට මේ දැන්නේ මතක් වුණේ. අද වීරය වෙලා තියෙන්නේ අම්මා අපු නිසා වෙන්නද නේ? එල එල මරු. සමහර බලු පැටවු ඉන්නවා අම්මා පේන්න හිටියම දන්න වැඩ ටික ඔක්කොම දානවා. අම්මා පේන්න නැති වුණාට පස්සේ නැට්ට අකුලම් පස්සට වෙනවා. බලන් ඉඳහන්කො නැට්ට අකුලම් පැත්තකට වෙනකන් මං අද තමයි වැඩ පටන් ගත්තේ. चंद प्रतिफल अद हवस नोट हण लगे ඇයිවාට අරුන් දූවේදනා කියලා කතා කරන්නේ? ඒකේ පොඩි කතාවක් තියෙනවා. අනේ කියන්නකෝ මං ආසයි දැනගන්න.
අපේ අප්පච්චිට මේ වෙදකම ආවේ යාගේ අම්මගෙන්. ඒ කියන්නේ මගේ කිරි අම්මගෙන්. කිරි අම්ම හොඳ වෙදහාමිනේ කෙනෙක්. කිරි අම්මගේ අම්මත් හොඳට වෙදකම් කරලා තියෙනවා. එයාට මුළු ගමම කතා කරේ වෙදනා කියලා. වෙදනා කියන එකේ තේරුම මොකක්ද? වෙදනා කියන්නේ ඉස්සර වෙදකම් කරපු අය හඳුන්වපු නම. එහෙම තමයි අපේ අප්පච්චිමට කියලා තියෙන්නේ. කිරි අම්මා හඳුන්ලා තියෙන්නේ වෙදන හාමිනේ කියලා. ඉතින් මම වෙදකම් කරන්න පටන් ගත්තට පස්සේ ගමේ ලොකු අය මට දූ වෙදනා කියලා කියනවා. කිරි අම්මගේ දුව නිසාද? ඔව්. මම හරි ආසයි නමට. ඒ නම ඇහෙනකොට මට ලොකු හැඟීමක් ඇති වෙනවා මේ වෙදකම ගැන. ඒක හරි අන්කොමන් නම. නිහංස අප්පච්චි කිව්වා පොයට පහෝදා සංජීවගේ පත්තුව ගලවල යව නැගිටවනවා කියලා. මට ඉවසILLක් නැහැ මේ දවස් එනකම්. මේක හැබැයි ඒ මට්ටමේ ලෙඩෙකුට ලොකු අවදානමක්. ඒත් අපේ අප්පච්චි අවදානම ගන්න සූදානම්. මට ඕනේ සංජීව ඉස්සර වගේ ආයිත් ඇවිදිනවා බලන්න. මේ හැමෝටම ඕන දේ ඒක තමයි. මේ හැමෝම ආස දේ ඉක්මනටම සිද්ධ වෙයි. මරුණත් නොමරෙන නොමරි මරෙන ජීවිත. මගේ මැරි කරපු යාළුවෝ ඔෆිස් ඉවර වෙලා ගෙදර ගියාම එයාලගේ වයිෆ්ලා ඔළුව අත ගන්න හැටි මං ආලා දිනවා. එයින් නම් මැරේජ් එකට ආදිචි නෑ නිමේෂ. කරා. හැබැයි ඩෙඩ්ලයින් එකට ඔයා වැඩ කළා නෑ. අන්තිම මාස තුනේ පර්ෆෝමන්ස් අඩුම 12 දිනෙත් තමයි අලුත් තැනට මාරු කරලා තියෙන්නේ. ඌට ඕනේ මාව රිද්දන්න බෑ. ඌ හොඳටම දන්නවා සුනාලිට කරදර කරාට පස්සේ මට ගොඩක් රිදෙනවා කියලා. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.